පහන් පූජාවේ ආනිසංස. පින්වත්නි, මේ පෝය දවසක මිනිස්සු ඔක්කොම ගිහිල්ලා පෝය දවසේ වෙහෙරේ හවස් කාලේ. ඉස්සර ඉතින් සිල් අරන් උදේ ඉඳලා හැන්දෑ වෙනකල්ම වෙහෙරේ ඉන්නවා කියලා නෑ බුද්ධ කාලේ. බුද්ධ කාලේ උදේම උපෝසථය සමාදන් වෙලා වැඩ කටයුතු නවත්තලා එදාට බණ භාවනා කරගෙන ගෙදර ඉඳලා හවස් කාලේ මල් පහන් අරගෙන වෙහෙරට යනවා. ගිහිල්ලා සංඝයාගෙන් බණ දහම් අහලා හවස් වෙලා හිමීට ගෙදරට ඇවිල්ලා පහුවදා එළි වෙනකල් උපෝසථය ආරක්ෂා කරනවා බුද්ධ කාලේ. එතකොට ඔහොම මිනිස්සු ටිකක් වෙහෙරට ගිහිල්ලා හවස් කාලේ බණ ඇහුවා. බණ අහලා එන්න හදනකොට එක උපාසිකාවක් දැක්කා වෙහෙරේ කොතනකවත් පහන් දැල්වලා නෑ. වෙහෙරට ඇතුල් වෙන තැනම දන්සභා මණ්ඩපේ තියෙන්නේ. එතකොට දන්සභා මණ්ඩපෙත් නෑ. ඊට පස්සේ මොකද කළේ? ඈ ගෙදරින් තෙලුයි තිර ආදී ගෙනල්ලා පහන් දැල්ලුවා. පහනක් දැල්වලා දන්සභා මණ්ඩපෙත් ඉස්සරහ තියෙන පහන දැල්ලුවා. දැන් ඒකෙන් තමයි මුළු දන්සභා මණ්ඩපේම එළිය වැටෙන්නේ. ඉතින් සංඝයා හවස් කාලේ දන්සභා මණ්ඩපේට වඩිනවා දැක්කා. ඈට පුදුම සතුටුයි. අර සංඝයා දහම් සාකච්ඡා කරන්නේ ඔක්කොම කරන්නේ අර ඈ දැල්ලපු පහන් එළියෙන්. ඉතින් ඈට පුදුම සන්තෝෂයි. ඊට පස්සේ පස්සේ කාලෙක ඈ කලුරිය කළා යම් රෝගයකින්. දෙව්ලොව තව්තිසා දිව්‍ය ලෝකෙ ඉපදුනා. ඈගේ විමානයේ නම ජ්‍යෝති රස විමානය. පහන් ආලෝකයක් පුදලා. ඊට පස්සේ මුගලන් මහරහතන් වහන්සේ තමයි දෙව්ලොව වැඩියේ. මුගලන් මහරහතන් වහන්සේ දැක්කා දිව්‍යාංගනාව ඉන්නවා. ඉතින් ඒ දිව්‍යාංගනාවෙන් අහනවා, පින්වත් දෙව්දුව, ඔබ ඔය සුන්දර රූපෙන් බැබලි බැබලි ඉන්නේ හැම දිසාවම බබලන ඕෂධි තාරකාවක් වගේ. ඇත්තටම මේ වගේ ලස්සනක් මොන පිනකින්ද? මෙච්චර ප්‍රිය උපදවන සැප සම්පත් මොන පිනකින්ද ලැබුණේ? ඔබගේ ශරීරයෙන් එළියක් විහිදෙනවා හරිම නිර්මල පැහැදිලි. මොකද්ද ඔය තරම් බබලන පින? ඒ වගේම සියලු අඟපසඟින් ශරීරයෙනුත් රැස් විහිදෙනවා. ඒතකොට දෙවිවරුන්ගේ ස්වභාවය බලන්න. ඊට පස්සේ කියනවා දෙව්දුව මනුස්ස ලෝකයක ඉන්න කාලේ මොකද්ද කළේ ඔච්චරම මේ ආනුභාව සම්පන්න වෙන්න මහා පිනක් කරලා තියෙනවා නේද? ඊට පස්සේ මුගලන් මහරහතන් වහන්සේ අහපු ප්‍රශ්නෙට දෙව්දුව උත්තර දෙනවා මං අතීත ජීවිතේ මිනිස් ලෝකේ මනුස්ස දුවක් වෙලා හිටියා. ඊට පස්සේ මහා ඝන අන්ධකාරයක් තිබුණා. පහන් ආලෝකයක් අවශ්‍යම වෙච්ච වෙලාවක්. ඉතින් මං ඒ පහන් ආලෝකය ලබා දුන්නා. දැන් බලන්න ආලෝක පූජාවේ ආනිසංස. කවුරු හරි කෙනෙක් ඝන අන්ධකාරයේ පවතින විට පහන් ආලෝකය අත්‍යවශ්‍ය වන විට ඒ වෙලාවට පහන් පූජා කරනවා නම් ආන් ඒ කෙනාට ජ්‍යෝති රස කියන දිව්‍ය විමාන ඉපදෙන්න පුළුවන්. ඒ විමානයේ ගොඩාක් ලස්සන මල් වර්ග තියෙනවා. සුදු නෙළුම් වර්ග තියෙනවා. ඒ පිනෙන් තමයි මෙවැනි ලස්සනක් මට ලැබුණේ. ඒ පිනෙන්මයි මේ සම්පත් ලැබුණේ. සිතට ප්‍රිය උපදවන මේ සැප සම්පත් ඔක්කොම ලැබුණේ නිසා. මගේ ශරීරයෙන් එළිය විහිදෙන්නේ ඒ පින නිසා. මගේ සියලු අඟපසඟින් එළිය විහිදෙන්නේ ඒ පින නිසා. මහානුභාව සම්පන්න ස්වාමීන් වහන්සේ මං ඕක තමයි කො මනුස්ස ලෝකේ කරගත්තේ පහනක් පූජා කරපු එක. දැන් බලන්න ඈට ඒ දිව්‍ය ලෝකේ දිව්‍ය සම්පත්තිය සලසා දුන්නා. කොච්චර සතුටෙන් මේ ඈ ඒ පින සිහි කර කර ඉන්න ඇතිද? ඒතකොට අද කාලේ මිනිස්සු කොච්චර පහන් පූජා කරලා තියෙනවද? කොච්චර ආලෝක විදුලි ආලෝක කොච්චර පූජා කරලා තියෙනවද? සතුටු වෙන්න ඕනේ ඒවා ගැන. හිත හිතා සතුටු වෙන්න ඕන. නමුත් මෙච්චර මිනිස්සුන්ට පින් තියෙද්දි අද කාලේ මිනිස්සු පසුතැවෙන ඒවා කරන්නේ. ඒ කියන්නේ හිතන්නේ මොකක් හරි වැරදිච්ච දෙයක්, මොකක් හරි සීලයක් කැඩිච්ච එකක්, කවුරු හරි කියපු එකක්, හිත රිදෙන දෙයක්, මොකක් හරි දුකක් හිත හිතා ඉන්නවා. අච්චර පින් තියෙන්නේ. ඒ අසනීපේ මෙයාලට තිබ්බේ නෑ. මෙයාලත් පින් කළා, ඔයාලත් පින් කළා. මෙයාලා ඒ හිත සතුටෙන් ඉඳලා දෙව්ලොව ගියා. අද කාලේ ඉන්න අයට අසනීපයක් තියෙනවා. ඒ තමයි කොච්චර යහපත් හොඳ දේවල් තමන්ගෙන් වුණත් තමන්ට වැරදිච්ච තැනක් අල්ලගෙන මොකක් හරි දුක් වෙවි ඉන්නවා. අසතුටු වෙවි ඉන්නවා. පසුතැවි තැවි ඉන්නවා. එතකොට මේ දුක්ඛ දෝමනස්සේ තියෙන අයට දෙව්ලොව සම්පත්තියට බාධායි.